හායි කොහොමද ඔයාලට? ඉතින් ඔන්න මම දැන් අරන් ඇවිල්ලා තියෙන්නේ යෙලෝ කැට් කෙනෙක්ගේ වීඩියෝ එකක්. එයා සුපර් මාකට් ගිහිල්ලා පෝක් ඇන්ඩ් වෙජිටබල්ස් ගෙනල්ලා එයාගේම අතින් එයා පෝක් සුප් එකක් සූදානම් කරගන්න විදිය තමයි තියෙන්නේ. ඉතින් බලන්න ඔයාලත් මේකට ආසයිද කියලා කැමතියිද කියලා. ඒ වගේම තමයි ඔයාලා මේ විදිය වීඩියෝ මොනවා හරි බලන්න කැමති එකක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. මං ඒකට වීඩියෝ එකක් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ හිටියා වගේම මාත් එක්ක ඉන්න කියලා ආදරෙන් ඔයාලා හැමෝටම මතක් කරනවා. ඒ වගේම තමයි මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. එතකොට තමයි මං අලුත් වීඩියෝ එකක් ගෙනාව ගමන් ඔයාලට බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වගේ ෆනි වීඩියෝස් බලන්න මාත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම ගොඩක් ආදරේ. ගිහින් එන්නම්. ආදරෙයි.